මගේ නම මිලාන්. මං කඩවත ඉඳන් ආවේ. මට ජනවාරි මාසේ මුල වගේ ඉඳන් සෑහෙන්න අමාරු වුණා, බැක් පේන් එකක් ඇවිල්ලා. මට එහෙදි මං සෑහෙන්න ඒක සෆර් කරා. ඊට පස්සේ බැරිම තැන මං මෙහෙට ආවා. අපේ අම්මලා කතා කරපු හින්දා ඇවිල්ලා තමයි මම මෙතන මෙඩිකල් සෙන්ටර් එකට ආවේ. ඒ ආවෙන් පස්සේ මං ලංකාවට ආවෙත් වීල් චෙයාර් එක. ඇත්තටම කිව්වොත් ෆ්ලයිට් එකේ ආවෙත් වීල් චෙයාර් එක. මෙහෙට ඇවිල්ලා දැන් මම ඇත්තටම ඇඩ්මිට් වුණේ අගාරුවාද 11 වගේ. දැන් අද වෙනකොට මට සෑහෙන්න සුවයක් තියෙනවා. සෑහෙන්න හොඳයි. 80ක් 90ක් විතර හොඳයි. මට ඇත්තටම දැනුත් ඇත්තටම හොඳයි. මේ වෙනකොට මට හරිම සනීපයක් දැනෙනවා. මට මේ ට්‍රීට්මන්ට් කරේ ඩොක්ටර් සරත් රත්නායක. ඇත්තටම කිව්වොත් මෙතන ස්ටාෆ් එකත් හරි හොඳයි. නර්ස්ලත් කොයි වෙලාවෙත් 24 hours එක 24/7 කොයි වෙලාවෙත් වැඩේ. ඒගොල්ලොන්ට කෝල් එකක් දීපු ගමනුත් ඒගොල්ලෝ එනවා. බෙහෙත් අරන් ආවත් හරිම සපෝටිව්. බෙහෙත් ඒ කියන්නේ හරියට ඒගොල්ලෝ කියනවා මෙහෙම පාවිච්චි කරන්න. ඉන්ජෙක්ෂන් එක ගහද්දිත් ඒගොල්ලෝ කියනවා මෙහෙම අපිට කියනවා කොහොමද ඉන්න ඕනේ මේ විදිහට ඔක්කොම ඩීටේල්ස් කියලා තමයි අපිට පටන් ගන්නෙ.